නිවාඩු දවසක්. ඉතින් සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔයාලා හැමෝටම. මම අද යන්නේ ඔයාලා කවුරුත් දන්න කිම්බප් හදන්න. කොරියාවේ නම් කිම්බප් වර්ග ගොඩක් තියෙනවා. ඒත් මං ආසම වර්ගය තමයි චම්චි කිම්බප්. ඉතින් අපි මුලින්ම කිම්බප් හදන්න ඕන කරන බඩු ටික ගන්න යමු. මුලින්ම ඕන කරන්නේ කිම් කොළ. මේ තියෙන ඉතින් කිම් කොළ මං ඉතින් මෙන්න මේක තෝරගත්තා. ඉතින් ඊට පස්සේ අපි කිම්බප් හදන්න ඇතුළට දාන්න ඕන කරන එළවලු වර්ග ටික ගන්න ඕනේ. මුලින්ම කැරට්ස්. ඉතින් ඒ වගේම තමයි චම්චි කිම්බප් හදනවා නම් අනිවාර්යෙන් ගන්න ඕනේ මෙන්න මේක. මේකට කියන්නේ කොරියාවෙන් කැන්නිප් කියලා. ඉතින් මම ඒකකොත් ගන්නවා. මීට අමතරව ඔයාලට කැමති නම් කියුකම්බර් යූස් කරන්න පුළුවන්. ඒත් මම ආස නැති හන්දේ ඉතින් මම කියුකම්බර් නම් ගත්තේ නැහැ. ඉතින් මේ තියෙන්නේ කිම්බප් හදන්න යූස් කරන දේවල් එකම සෙට් එකකට සෙට් කරපු එක. ඉතින් ලේසි හින්දා මම ඒක ගන්නවා. ඊට පස්සේ අපිට ඕන කරන්නේ චම්කිරම්. කොරියන් වලින් කියන චම්කිරම් උනාට ලංකාවේ නම් කියන්නේ සෙසමි ඔයිල් කියලා. මෙන්න මේ ඔයිල් එක ඕනේ අපිට කිම්බප් හදන්න යූස් කරන බත් එක රෙඩි කරගන්න. ඉතින් ඊළඟට ගන්න යන්නේ මම අද චම්චි කිම්බප් හදන්න යන හින්දා අනිවාර්යයෙන්ම ඕන කරන දේ තමයි මේක. මේ තියෙන චම්චි ඒ කියන්නේ ටුනා වලට. මේක යූස් කරනවා අද මගේ කිම්බප් එක රස කරගන්න. ඊට පස්සේ අපිට කිම්බප් හදන්න නම් අනිවාර්යෙන් මැට් එකක් ඕන වෙනවා. මැට් එක නැතුවත් ඉතින් හදන්න පුළුවන්. මම ඉතින් ෆස්ට් ටයිම් හදන හින්දා මැට් එක යූස් කරනවා. ඉතින් දැන් මම බඩු ටික අරගෙන ඉවරයි. සෝ අපි ඊළඟට බලමු ඉතින් කොහොමද කිම්බප් හදන්නේ කියලා. අද කිම්බප් හදන්න යූස් කරන්නේ මෙන්න මේ කිම් කොලේ. කිම් කොල ගොඩක් වර්ග තියෙනවා. කිම් ගැන ගොඩක් අය දන්නේ. එහෙනම් විස්තර කරන්න යන්නේ නැහැ. මේකේ කොළ 10ක් තියෙනවා. ඉතින් අපි කපලා බලමු කිම් කොලේ කොහොමද තියෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි කිම් කොලේ තියෙන්නේ. මම එකක් අරගෙන පෙන්නන්න. චූටි චූටියට කපලා තියෙන්නේ. මේක තමයි කිම් කොලේ තියෙන පැත්තක් ලස්සනයි, අනිත් පැත්ත ටිකක් ගොරෝසුයි. මෙන්න මේ ලස්සන දිලිසෙන පැත්ත තමයි එළියට එන්නේ. ඒ කියන්නේ අපි බත් දාලා හදන්නනේ මෙන්න මේ පැත්තට. සෝ මේ හදලා බලමු කොහොමද හදන්නේ කියලා. ඉතින් දැන් මම යන්නේ අපිට කිම්බප් එක හදන්න ඕන කරන බත් එක රෙඩි කරගන්න. බත් එකට දාන්නේ අපි කලින් ගත්ත චම්කිරම් කියන එක. මේ ලංකාවෙන් කියන්නේ සෙසමි ඔයිල් කියලා. මේකෙන් චුට්ටක් දාලා කලවම් කරන්න ඕනේ. මොකද මේක දැම්මහම බත් එක ඇලෙන ගතිය ටිකක් අඩු වෙනවා. ඒ වගේම බත් එකෙන් එන සුවඳ ගොඩක් රස සුවඳක් දැනෙනවා අපිට. මෙහෙම චුට්ටක් දාලා හැඳිලා ගන්න ඕනේ. ඊට පස්සේ ඉතින් ඊළඟට මම එකතු කරන්න යන්නේ තලයට. මේකට කොරියන් වලින් කියන්නේ නම් චම්කේ කියලා. ඉතින් අපි ඒකෙන් චුට්ටක් දාගන්න ඕනේ. ඒ වගේම තමයි බත් එක හදාගන්න කලින් ලුණු ඇඩ් කරේ නැත්තම් අපි මෙතනදී අපිට ලුණු චුට්ටකුත් දාගන්න පුළුවන්. ඒත් මම බත් එක හදනකොට ලුණු දාපුවාම ඉතින් මේකට දාගන්න යන්නේ නැහැ. අන්න ඉතින් බත් එක රෙඩි කරගත්තා. ඉතින් අපි ඒක චුට්ටක් පැත්තකින් තියලා ඉතුරු වැඩ ටික කරගමු. ඉතින් ඊළඟට මම මුලින්ම කරන්න යන්නේ මම අරගෙන ආව කැරට් සාල ටික හොඳට හොදගෙන කපා ගන්න යන්නේ. ඉතින් මේක කපා ගන්නකොට අපි දිග අතට තීරු කපා ගන්න ඕනේ. මෙන්න මේ විදිහට. ගොඩක් ලොකු තීරු කපා ගන්නවට වඩා චූටි චූටි තීරු කපාගෙන අපි යූස් කරන එක ඇත්තටම ලේසියි. ඉතින් කපලා ඉවරුනහම මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඊට පස්සේ මම කරන්නේ මම අරගෙන ආව කැන්නිප් කොළ ටික හොදගන්න එක. සමහර අය නම් මේ කොළෙන් එන සුවඳට එච්චරම කැමති නැහැ. ඒත් කොරියානු අය නම් ඉතින් ගොඩක් මස් වර්ග කනකොට මේ කැන්නිප් කොළ යූස් කරනවා. ඊළඟට අපිට අවශ්‍ය කරන්නේ බිත්තර. බිත්තර දෙකක් විතර අරගෙන අපි ඔම්ලට් එකක් දාගන්න ඕනේ. තමන්ට කැමති නම් කහමදේ වෙනම සුදුමදේ වෙනම ඔම්ලට් දාගෙන තීරු කපා ගන්න පුළුවන් කැරට් කැපුවා වගේම. මම දෙකම එකට අරගෙන ඔම්ලට් එකක් දාගන්නයි හදන්නේ. මතක තියාගන්න ඕනේ ඔම්ලට් එක හොඳටම බැද ගන්න. ඉතින් ඒක ඉවරුනාට පස්සේ පොඩ්ඩක් නිවෙන්න පැත්තකින් තියලා අපි ඉස්සෙල්ලා කපාගත්ත කැරට්ස් ටික
තෙල් චුට්ටක් දාලා තෙලේ ටෙම්පරාදු කරගන්න ඕනි. ඉතින් මේ තියෙන්නේ මම කිම්බප් හදන්න යූස් කරන කැරට්ස් ටෙම්පරාදු කරගත්ත විදිය. ඉතින් කිම්බප් හදන්න අද මම යූස් කරන්නේ මෙන්න මේක මේ සෙට් එක. ඇත්තටම දැන් මාර්කට් එකේදී ගියාම අපිට වෙන වෙනම ගන්න ඕනේ නැහැ කිම්බප් හදන බඩු ටික. දැන් එකම පැක් එකේ එනවා. මොකද කොරියානුවන් ගත කරන්නේ ගොඩක් බිසි ලයිෆ් එකක්. ඉතින් වෙනම තැන් වලට ගියත් මේවා ඇත්තටම එක තැන නෙවෙයි තියෙන්නේ. මේක වෙනම තැනක, මේක වෙනම තැනක. ඉතින් මේගොල්ලෝ ලේසි වෙන්න ඔක්කොම එකට සෙට් කරලා මේක කිම්බුත් තියනවා. එක සෙට් එක ගන්න පුළුවන් මාර්කට් එකේ. අපි බලමු මේක මේ කඩල මොන වගේද කියලා තුලා මම යූස් කරනද මේක මම ගත්තේ මේකෙදි ලේසි වෙන්න කියලා. කඩවා මේ තමයි ආවේ. ඒ තම්බුචි මේ කිම්බුත් මම අරගෙන කිපෙනවා ගත්තා. හැම් කිම්බාට දාන්න හැම් එලන්න මේ කකුල මස් කකුලගේ වස්තුන් තමයි මේක හදන්නේ. මේක අපි කල්ලා බලමු මේක. ඉතින් මේ තියෙන තම්මෝචි මේක හදන්නේ රාමු වල වලින්. ඉතින් ඒක ඇතුලේ තියෙන වතුර ටික අයින් කරගෙන අපි ඒක හොදන්නේ නැතුව යූස් කරන්න ඕනේ. මොකද හේතුවත් ඒකේ තියෙන රස ගතිය නැති වෙලා යනවා. ඊට පස්සේ පැක් එකේම ආව කකුල් මස් ටික තමයි මම එළියට අරගත්තේ. ඉතින් මේක එකින් එක පැක් කරලා තියෙන්නේ. ඒක හැබැයි එක කෑල්ලක් ලොකු හින්දා අපිට ඒක දෙකට කපලා යූස් කරන්න පුළුවන්. ඊළඟට මම පෙන්වන්න යන්නේ කිම්බප් හදන්න යූස් කරන හැම් වර්ග. හැබැයි ඉතින් චම්චි කිම්බප් හදනකොට නම් මේ හැම් එක යූස් කරන්න නැහැ. හැම් වෙනුවට තමයි චම්චි දාන්නේ. ඒත් ඉතින් පැක් එකේ ආව හින්දා මම අද යූස් කරනවා. මේක එක්කම එකට තියෙන හින්දා අපි තව චුට්ටකින් එක තීරු කපා ගමු. ඉතින් ඊට පස්සේ මම හදාගත්ත ඔම්ලට් එක කලින් වගේම මේ විදිහට තීරු කපා ගන්න ඕනේ. හැම එකෙත් කපලා තිබිලා නැති හින්දා මම ඉතින් ඒකයි කපා ගන්නවා. කැපුවට පස්සේ තියෙන්නේ ඉතින් මෙන්න මේ විදිහට තමයි. ඉතින් මම ඊළඟට යූස් කරන්නේ මෙන්න මේකට කොරියන් වලින් කියන්නේ චම්චිලා. අපි මේකෙන් හදනවා නම් කිම්බප් වල කියන චම්චි කිම්බප් කියලා. තුන ආලියක් ආට නනම මේක යූස් කරනවා නම් අපි මෙන්න මේ මම ඉස්සෙල්ලා පෙන්නපු කැන්නෙත් කොලේ යූස් කරන්න ඕනේ. නැත්නම් මේකේ තියෙන වතුර ගතියට එළියට බේරෙන්න බලනවා. ඒතකොට කිම්බප් එක පෙඟෙන්න බලනවා. ගොඩක් වෙලා තියාගන්න අමාරුයි. ඒකෙන් අපි මෙන්න මේ කැන්නෙත් කොලේ මෙන්න මේ විදිහට නම්මලා මෙන්න මේක ඇතුළට තමයි සම්චි ටික දාන්න ඕනේ. එතකොට වතුර බේරෙන්න එක අඩු වෙනවා. එහෙම කරලා දාලා ඔතපුවාම ඉතින් අපි එහෙම යූස් කරලා බලමු. ඉතින් දැන් මම හදන්නේ චූනා එක රෙඩි කරගන්න. ඉතින් මේකේ තියෙන ඇතුලේ තියෙන වතුර ටික අයින් කරලා අපි වෙනම භාජනයකට දාලා ටිකක් පොඩි කරගන්න ඕනේ. ඊට පස්සේ තමයි කැමති නම් මේකට ගම්මිරි චුට්ටක් එකතු කරගත්තත් හොඳයි. චූනා එක ටික වෙලාවක් ගියාම ස්මෙල් එක එන්න බලනවා. ඉතින් ගම්මිරිස් හින්දා එහෙම එකක් එන්නේ නැහැ. ඉතින් මෙන්න මෙහෙම තමයි මම කිම්බප් හදන්න ඕන කරන දේවල් ලෑස්ති කරගත්තේ. ඔක්කොම රෙඩි කරගත්තට පස්සේ ඉතින් මෙන්න මේ විදිහට මැට් එක එලාගෙන කිම් කොලේ ෂයින් පැත්ත යටට හිටින විදිහට තියාගෙන අපි කලින් රෙඩි කරපු බත් එක දාගන්නයි යන්නේ. අපි බත් දානකොට කිම් කොලේ භාගයක් විතර වැහෙනකම් බත් දාගන්න ඕනේ. හැමතැනටම දාන්නේ නැහැ. මේ විදිහට දාලා ටිකක් හද කරලා ඉතින් අපි අර හදාගත්ත ඒවා එකින් එක ලස්සනට ගහනට අඩු කරන්න ඕනේ. මෙන්න මේ විදිහට. ඉතින් මම කලින් කිව්ව විදිහට චම්චි යූස් කරද්දි මේ කැන්නිප් කොලේ අරගෙන කැන්නිප් කොලේ මැදට චම්චි දාගෙන ඒක වෙනම ඔත්තලා තමයි අපි කිම්බප් එකට ඇඩ් කරගන්න ඕනේ. ඉතින් අපි මෙහෙම රෝල් කරගන්නකොට මෙන්න මේ විදිහට අතින් හිමීට තද කර ඉස්සරහට යව තමයි මැට් එක රෝල් කරන්න ඕනේ.
ෆස්ට් ටයිම් කරනකොට නම් පොඩ්ඩක් අමාරුයි. ඒත් එකක් දෙකක් හදනකොට නම් ක්‍රමේ අල්ලගන්න පුළුවන් වෙනවා. මේ විදිහට ඔතින් හොඳට තද කර කර රෝල් කරගන්න ඕනේ. නැත්තම් ඒකේ රවුම් ගතිය නැති වෙලා යනවා. ඉතින් මේ තියෙන්නේ මම හදපු පළවෙනි කිම්බප් එක. මේ විදිහට තමයි ආවේ. ඉතින් අපි තව එකක් හදලා බලමු මැට් එක නැතුව. ඊට විදිහටම අපි හදාගත්තු දේවල් එකින් එක ලස්සනට අඩු කරලා හැබැයි Tamanට කැමති නම් මේකට ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා වගේ කියුකම්බර් යූස් කරන්න පුළුවන්. බට් මම ඒවා කන්නේ නැති හන්දා මම කන්නේ ඒවා ටික විතරක් ඇඩ් කරා. මේක ඉතින් හොඳට තද කර කර තමයි රෝල් කරගන්න ඕනේ. නැත්තම් මේක එහා පැත්තේ හැලෙන්න බලනවා. ඉතින් මම මේක මැට් එක නැතුව තමයි හදන්නේ. ඉතින් අතින් තද කර කර හිමීට ඉස්සරහට තල්ලු කරගෙන යන්න ඕනේ. ඉතින් අපිට අත්තට පොඩි ඇටයක් වගේ තේරෙනවා නම් ඉතින් ඒක අතින් තද කරලා හදා ගන්න පුළුවන්. ඉතින් මේකත් ඉස්සෙල්ලා වගේම ලස්සනට ආවා. ඉතින් අවසාන විදිහට මම ඉස්සෙල්ලා යූස් කරපු මේ කිරම් එක අරගෙන අපි ඒක පොඩ්ඩක් ප්ලේට් එකකට දාගෙන අපි හදාගත්ත කිම්බප් වල උඩින් ලස්සනට ගන්න ඕනේ. මොකද මේකෙන් කිම්බප් එකට ලස්සන ලුක් එකක් එනවා වගේම කිම්බප් එක ගොඩක් ලස්සන බ්‍රයිට් විදිහට අපිට පේනවා. ඊළඟට යන්නේ අපි කපා ගන්න මුලින්ම දෙපැත්ත දෙක එළියට වෙලා තියෙන ටික කපාගෙන අයින් කරන්න ඕනේ. මොකද ඒ ටික ගන්න නැති හන්දා ඉතින් මේ කපනකොට ගොඩක්ම සැලකිලිමත් වෙන්න ඕනේ. හිමීට ගානට කැපෙන නැත්තම් ඇතුලේ තියෙන ටික සමහර වෙලාවට සෙට් වෙලා නැති වෙන්න පුළුවන්. වැටෙන්න බලනවා. පරිස්සමට ගොඩක් පරිස්සමට කපා ගන්න ඕනේ. ඉතින් එකක් දෙකක් කපනකොට අපිට තේරෙනවා කොහොමද කපන්න ඕනේ කියලා සිස්ටම් එක අල්ලගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඉතින් මම අද කිම්බප් හැදුවේ. ඔයාලත් ගෙදර ඉන්න ගමන් try කරන්න අනිවාර්යෙන්. ඇත්තටම ගොඩක් රසයි. ඉතාමත් ලේසි. එච්චර වෙලාවක් යන්නෙත් නැහැ. කොරියානු අන්න උදේට ගොඩක් වෙලාවට කන්න ඉතින් මෙන්න මේ කිම්බප් තමයි. ඉතින් මේ තියෙනවා මම හදපු කිම්බප්. එනල්. So, දැන් මම කන්න යන්නේ. ඔයාලත් මේ විදිහට try කරලා බලන්න කිම්බප්. ඉතින් මම අද කිම්බප් හදන හැටි තමයි කියලා දුන්නේ. සෝ ලබන සතියේ තව ලස්සන වීඩියෝ එකක් අරගෙන එනකම් අද වීඩියෝ එක බලන් හිටවල හැමෝටම ගොඩක් thank you. සරහයා. ඒ වගේම තමයි කොරියන්ඩාරි අපේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. subscribe කරපු ගමන් එහා පැත්තේ තියෙන bell icon එක click කරගෙන යන්න. thank you.